දන්නවද? මිනිස්සු කාලයක් යද්දි තේරුම් ගන්නවා ඒ අයට මේ ලෝකේ කැමති නැති පිරිසකුත් ඉන්නවා කියලා. සමහර විට කිසිම හේතුවක් නැතුව සමහරු ඔයාට අකමැති වෙන්න පුළුවන්. ඊර්ෂ්‍යාව, සතුට, දරාගත නොහැකි වීම හෝ ඕනම දෙයක් නිසා වෙන්නත් පුළුවන්. ඒත් ගොඩක් මිනිස්සු හරි කැමතියි අනෙක් අය තමන්ට වඩා අඩියක් හරි පහළින් ඉන්නවා නම්. බැරි වෙලා හරි කෙනෙක් තමන්ව අභිබවා යනවා වගේ දැනෙද්දි ඒ අයට කියන්න ගොඩාක් කතා සමහරු ළඟ තියෙනවා. ඒ කොහොම වුණත් මතක තියාගන්න, එහෙම මිනිස්සුන්ව නිවැරදි කරන්න ගියොත් ඔයා කරන්නේ වටිනා කාලය අපතේ යැවීමක් විතරයි. ඔයා හැම දවසකම ඔයාට වෙන්න පුළුවන් හොඳම තැනැත්තා වෙන්න උත්සාහ කරන්න. ඔයා ඔයාම වෙන්න. ඔයාව පිළිගන්න අය, අගය කරන මිනිස්සුන්ට ආදරණීය වෙන්න. අනෙක් මිනිස්සු කරන හැමදේම තමන්ට අදාළ කර නොගෙන ඉන්න පුරුදු වෙන්න. දන්නවද? මිනිස්සු වැඩිපුරම විවේචනය කරන්නේ නරක මිනිස්සු නෙමෙයි. තමන්ට අභියෝගයක් වන මිනිස්සුන්ව විතරමයි.